සිද්ධ වුණේ 6 වෙනිදා ඡන්ද දවසේ. ඡන්ද දවසේ දරුවා කැෂුවල් ගියේ. මගේ මහත්තයා දැන් සති ගානක් අසනීපෙන් මම තමයි එයාව එක්කන් එන්න එක්කන් යන්න යන්නේ. ඒකත් මේ ඒ හින්දා මං එයාට කියලා තියෙනවා 10 පහු වෙනකන් ඉන්න එපා කියලා. 10ට මං එයාව එක්කන් එන්න යනවා. ඊට පස්සේ දැන් කොහොම හරි ඡන්ද දවසේ එයා බයික් එක අරගෙන ගියා. මං බයික් එකේවත් ළමයව යවන්නේ නෑ, තනියම යවන්නේ නෑ. ඉතින් කොහොම හරි බයික් එකේ ළමයා ගියා ඡන්ද දාන්න උදේ බැරි වුණ හින්දා 10ට වරුවෙන් එන්නම් කියලා. වරුවෙන් ඊට පස්සේ ආව ඡන්ද දාලා ආපහු යන්න ඕනේ කිව්වා. මං කිව්වා යන්න එපා දැන් ඔයාට වරුවක් තියෙනවනේ කියලා. ඊට පස්සේ මේ අස්වීමක් දීලා තිබුණේ. එතන වැඩ කරන්න බැරි හින්දා ළමයා ඇත්තටම කියනවනේ මානසික ආතතියකින් හිටියේ. ඊට පස්සේ කොහොම හරි මේ ළමයාට මේ එදා එන්න කියලා ආපහු ළමයා වැයට ගියා. ඊට පස්සේ දැන් 10ට බැලුවා ළමයා ඔෆ් වෙලා ආවේ නෑ. 10 හමාරට මං කෝල් ගත්තා. මේ තව මොනවද කරන්න එන්නේ නැද්ද කියලා. ඊට පස්සේ ලෑන්ඩ් නම්බර් පුතාගේ ෆෝන් එක ඔෆ් කරලා තිබුණේ. ලෑන්ඩ් නම්බරෙන් කතා කරලා කිව්ව මේ කිව්වා කෝ රිතික් ඔෆ් වෙන්නේ නැද්ද කියලා අහනකොට ඒගොල්ලෝ ලෑන්ඩ් නම්බරේ තිබ්බා. ඊට පස්සේ ගන්නවා කෝල් ලෑන්ඩ් නම්බර් ඔක්කොම ඔෆ්. කියන්නේ ඔෆ් කියන්නේ රිසීවර් අයින් කරලා තිබුණේ. ඊට පස්සේ ඒ වෙනකොටත් ඒ මොන හරි දෙයක් එතන සිද්ධ වෙලා තිබුණා. අපිට බය හිතුණා. ඊට පස්සේ දැන් කතා කරන්න විදිහක් නැතුව ඊට පස්සේ කොහොම හරි මේ ඒ මොබයිල් නම්බර් එකකින් කතා කරා. මොබයිල් නම්බර් එකකින් කතා කරලා මගේ පුතාට මේ පුතයි කතා කරේ. කතා කරලා කිව්වා අම්මේ මේ අම්මයි තාත්තයි චූටි අක්කයි එන්න කියලා. මොකද මං කිව්වා ඇයි චූටි අක්කට එන්න කියන්නේ? චූටි අක්කා ළමයි දෙන්න වඩාගෙන ඔහෙ එන්න පුළුවන්. දැන් චූටි අක්කා ළමයි නිදි නෑ කියලා. ඊට පස්සේ මේ නෑ නෑ අම්මේ චූටි අක්කවත් එක්කරගෙන එන්න කියලා කිව්වා. ඊට පස්සේ පුතා කතා කරේ බයෙන් බයෙන් වගේ. ඊට පස්සේ මම ඉක්මනට ගියා. ගිහිල්ලා බලනකොට එතන මේ කවුද මේ මේ හයසිකා මැඩම්ගේ මේ කාර්යාලයට අරන් ගියේ. මේ MOH එක ඉස්සරහා තියෙන්නේ. ඔතන තමයි මාව අපි අරන් ගිහලා මගේ මහත්තයා කිව්වා මේ කෝ කවුද අපිට එන්න කිව්වේ මොකටද එන්න කිව්වේ කෝ මයි පුතා කියලා ඇහුවා. ඊට පස්සේ එයා හරි ප්‍රෙෂර් එක එයා හරි අමාරුයි මොකද එයා අසනීපෙන් හිටියේ. ඒ හින්දා එයා එහෙම කතා කරාට පස්සේ එයාට මේ බය හිතුණා ළමයාට මොකක් හරි එකක් තමයි කියලා. ඊට පස්සේ නෑ එයා හයසිකා කෑ ගැහුවා මොකද මෙතන සද්ද දාන්නේ? ඉඳ ගන්න කියලා. ඊට පස්සේ සද්ද මේ ඒ විතරක් නෙමෙයි. එයා ඊට පස්සේ මේ මගේ පුතා මම සද්දෙන් නෙමෙයි කතා කරන්නේ මම මගේ පුතා කෝ කියන්නේ. හරි හරි ඉඳ ගන්නකෝ කිව්වා. සැර වුණා මගේ මහත්තයාට. ඊට පස්සේ මමත් කිව්වා කියන්නකෝ පුතා කියලා. ඇහුවේ නෑ. අපි ඊට පස්සේ අපි කතා කරන ඔක්කොම වීඩියෝ කරගත්තා. ඊට පස්සේ කිව්වා පුතා ඉන්නවා ඉඳ ගන්නකෝ කියලා කිව්වා. ඊට පස්සේ දැන් ඔන්න විස්තරේ කියන්න පටන් ගත්තා. මගේ දුව දාලා තියෙනවා අර පහුගිය කාලේ මේ හයසිකා මැඩම් ගියේ මේ ඔය එකට කමෙන්ට් එකක්. අන්න ඒකට පලිය ගන්න මගේ පුතාගේ සම්පූර්ණයෙන්ම ගහලා කරලා මූණට කම්බුල් පාර ගහලා ඔළුවට ගහලා කවුද කියන මේ හයසිකා මැඩම් ඔයි ඉස්කෝලේ මහා ලොකු ටීචර් අම්මා තමයි ඔක කරලා තිබුණේ. මගේ පුතාට මම මගේ මේ අම්මගේ වේදනාවෙන් මේ කතා කරන්නේ. මගේ දුව පුතාට ඒ විතරක් නෙමෙයි. කවුද මේ මනේජර් කියන චානක විශ්වජිත් කියන ඒකත් ගහලා තිබුණා මගේ පුතාට. ඒ විතරක් නෙමෙයි. අද මේ එන්න කියලා ඉවරලා මගේ කෙල්ල කමෙන්ට් එක දාලා කියලා කමෙන්ට් එක දැම්මා කියලා ඒකේ පලියට ඒක උඹ මේක වරද පිළිගනින් කියලා පුතාලා ඔක බලෙන් ලියුමක් ලියාගෙන තිබුණා. ඒ විතරක් නෙමෙයි. මගේ දුව ගියාට පස්සේ දුවට තනියම යන්න බෑ. පොඩි ළමයි දෙන්නත් වඩාගෙන අපි ගියේ. ඒ ගිහිල්ලා ඔෆිස් එකේ ගිහිල්ලා අපි තර්ජනාත්මකව මේ මහ කුහක විදියට කතා කරා. අර මාළුකාර ගෑණියෙක් වගේ කතා කරේ. හරි ඒ කතා කරලා ඉවරලා කොහොම හරි අන්තිමේදී මේ මගේ මේ දුවගෙනුත් ඊට පස්සේ ලියුමක් ලියව ගත්තා. මොකද බලහ මේ ඒ වගේ කමෙන්ට් ආයේ දාන්නේ නෑ කියලා. මාධ්‍ය නිදහස තියෙනවා මේ ලංකාවේ. ඔහෙම නම් ඉතින් ජනාධිපතිට කවුරු දාන ඒවත් ඒකටත් මේ ඔය විදියට ලියුම් ලියන්න ඕනේ. මගේ දුව මේ වැරද්දක් කිව්වේ නෑ. ඒ මනුස්සයා කරන අසාධාරණකම් කුහකකම් කරේ. මගේ පුතා මෙච්චර කාලයක් වැඩ කරනවා. දැන් මාස 6ක් වෙන්න යනවා වැඩ කරන ඇපොයින්ට්මන්ට් ලෙටර් එකක් දීලා නෑ. නමුත් ළමයාට විරුද්ධව හැම දේවක්ම කරලා තියෙනවා. ඒ මට ඔතන වැඩ කරන්න බෑ. ඉන්න ඔක්කොම වට කරගෙන ළමයාට පයින් ඔය මේ ළමයාගේ පුරුෂ ඉන්ද්‍රිය පියත්තර ගහලා තියෙන්නේ. ඒ ගහලා ඉවරලා පුරුෂ ළමයා අසනීප වෙලා එදා හොස්පිටල් එකට අරන් ගියා. කෝ පුතා කියලා හදි කිව්වේ නෑ පුතා කවුද කියලා කොහෙද කියලා. ඊට පස්සේ අන්තිම මොහොතේ තමයි එයාගේ විස්තරය ඔක්කොම කියලා තමයි පුතා අපි එයා රෙකෝඩ් කරගත්තා. මීඩියා වලට දායි. එයා අපි ඔක්කොම අපේ වීඩියෝ කරගෙන රෙකෝඩ් කරගෙන ඔක්කොම මේවා කරගත්තා. දායි. අපි අපේ දුවගේ අතේ තිබුණු ෆෝන් එකත් අවසල ඔයාලා මේවා රෙකෝඩ් කරනවා ඇති කියලා දුවගේ අතේ තිබුණු ෆෝන් එකත් අරගෙන ඔෆ් කරා. ඊට පස්සේ කොහොම හරි මේ අපි කොහොම හරි මේ ඊට පස්සේ පුතා බලන්න ඕනේ කිව්වම පුතා ඊට පස්සේ පොලිසියේ ඉන්නේ කිව්වා. පොලිසියට ඊට පස්සේ පුතා මගේ මහත්තයාට පොලිසියෙන් කෝල් එකක් ආවා. මම මගේ ෆෝන් එකට ආව කෝල් එකක්. නමුත් මං ෆෝන් එක ඔෆ් කරා. මොකද මෙතන මහා වැදගත් වැඩක් නේ. මං ඊට පස්සේ කිව්වා හරි මගේ දුව වැරද්දක් කරලා තියෙනවා නම් මං සමාව ගන්නවා කියලා. ඊට පස්සේ මේ හරි කමක් නෑ පුතේ ලියපන් ලියපන් කියලා මං කිව්වා. ඊට පස්සේ මං පුතාගේ පලිය පුතා දුවගේ පලියට පුතාගෙන් වාඩුව ගත්තා කියලා කිව්වා. පුතාට ඒ පනිෂ්මන්ට් එක හම්බුනේ පුතාට කියලා කිව්වා. ඊට පස්සේ කොහොම හරි දැන් පොලිසියට ගියාට පස්සේ පොලිසියෙනුත් අපිට බැන්නා. මේ වගේ තැනක මොකද මේ ළමයි වැඩට යවන්නේ කියලා. ඒක ඒත් කියන්නේ පොලිස් කාරයා කියනවා මේ ළමයාට ගහලා තියෙන මේ අපි. අපි ගාව තියාගන්නත් බයයිනේ. මේ ළමයාට මොන හරි ලෙඩක් වුණොත් මේ අමාරුවක් වුණොත් අපි ආයෙ වෙනවනේ කියලා. මා පුතා කිව්වා මට බෑ අම්මේ, මට හරි අමාරුයි කියලා. මේ පැත්ත යට පැත්ත මෙහෙම අල්ලගෙන මට අමාරුයි අම්මේ ඉස්පිරිතාලේ යන්න ඕනේ කිව්වා. මගේ තාත්තා අපේ මෙයා ළමයාගේ තාත්තා හිතුවා පුතේ ඔයා ඇත්තට මේ වැරද්ද කරාද කියලා. මොකද්ද ළමයාට ගහලා ඉවරලා ලිංගික අතවර කරා කියලා. ඒ ඔෆිස් එකේවත් හිටපු නැති ගෑනු ළමයෙක්. එයාගේ ගෙදර වැඩ කරන කෙල්ලෙක්ව ගෙනල්ලා ඒ කෙල්ලට ඒක පුරුදු කරන්න කියලා. මෙයා ස්ටුඩියෝ එකේ වැඩ කරන විදිය පුරුදු කරන්න කියලා. ඔය ස්ටුඩියෝ ඔය අධ්‍යාපන ආයතන හැමතැනම CCTV camera තියෙනවා. එකක්වත් මේ මේ නැහැ කියලා කියන්න බෑ. ඒ කැමරා තියෙද්දි මගේ පුතා කෙල්ලට අතවර කරා කියලා මේ ගිහිලා පොලිසිය එන්ට්‍රියක් දාලා අර කෙල්ල ලව්වා. නමුත් ඒ කෙල්ල ඒක දැම්මට පොලිසියට ඒකට මේ පිළිගන්න බැරි තත්ත්වයක් තිබුණලු. මොකද ඔయిత කලිනුත් ඔය කෙල්ල ඔය වගේම දේවල් කරලා තියෙනවලු. ඒ හින්දා අපිට ගියාට පස්සේ කිව්වා දැන් ළමයා අමාරුවෙන් ඉන්නේ කියලා. මට පොලිසිය මේ ඉස්පිතාලේ යන්න ඕන අම්මේ කිව්වට පස්සේ මං පොලිසියෙන් අහනකොට පොලිසියෙන් කිව්වා ඔව් ඔව් අපි ගාව හිටියොත් අපිත් වගේ කියන්න වෙනවා මේ ළමයා අමාරුවෙන් ඉන්නවා නම් ඔයාලා එක්කන් යන්න කියලා. අපි ඒ ගමන් ගිහිල්ලා පොලිසියෙන් ඇඩ්මිට් කරා. මේ සොරි මේ හොස්පිටල් එකේ ඇඩ්මිට් කරා. මීගම හොස්පිටල් එකට ඇඩ්මිට් කරලා මෙතන ඇවිල්ලා ළමයාට ඉන්ජෙක්ෂන් එකක් දීලා බලලා ඩොක්ටර් කිව්වා ළමයාගේ වෘෂණ කොස තැල්මක් තියෙනවා කියලා. ඊට පස්සේ තැලිලා තියෙන්නේ කියලා කිව්වා. ඊට පස්සේ පයින් ගහලා තියෙන්නේ හීල්ස් දාගත්තු හයසික මැඩම්. පයින් ගහලා තුන හතරක් පයින් ගහලා කම්බුලට ගහලා විශ්වජිත් කරුව කවුද මේ චානක විශ්වජිත් කියන ඒ මැනේජර් කාරයත් ගහලා මේ හයසිකා මැඩමුත් ගහලා. හයසිකා මැඩම් කියන්න බෑ. හරියට ඉගෙන ගත්තු මිනිහෙක්වත් නෙමෙයි. ඈ හරියට ඉගෙන ගත්තු මිනිහෙක්වත් නෙමෙයි. මහ ලොකු ටීචර් අම්මා මගේ පුතාට අමානුෂික විදියට ගහලා ඉවරලා අන්තිමේදී ගිහිල්ලා පොලිසියේ පැමිණිල්ලක් දැම්මේ ලිංගික අතවරකම් කරා කියලා. හරි ඊට පස්සේ දැන් අදටත් මම කොල්ලා අපි බෞද්ධ ආගමිකයෝ මම බුදුන් වහන්සේ අදහනවා. මගේ බුදුන් වහන්සේ මට පිහිට තියෙනවා. හරි ඒ වගේම දෙවියන් වහන්සේ පත්තිනි මෑණියන්ගේ පිහිට තියෙනවා. මගේ දරුවට අසාධාරණයක් වුණේ නෑ. අදටත් මගේ දරුවා නිර්දෝෂයි. මම ඔක්කොටම කියනවා මෙච්චර කාලයකට තාත්තගෙන්වත් ගුටියක් කාපු නැති මිනිස්සු කොහෙවත් යන ගෑණියෙකුයි මිනිහෙකුගේ ගුටි කෑවා, පයින් කෑවා. ළමයාගේ තාත්තා තැල්ම. දැන් ටිකට් කපාගෙන ඊයේ හවස ගෙදර එක්කන් ගියා. ඈ ගෙදර එක්කන් ගියාට පස්සේ ළමයාට ආතතියට උනේ. ළමයාට ඔළුව රිදෙනවා කියන උනේ කි උනේ. ආ උදේ එනකොට බඩ කොර වෙනවා කියලා කෑ ගහනවා. උදේ ආපහු ඉස්පිරිතාලේ ගිහිල්ලා ඇවිල්ලා ඇඩ්මිට් කරා. ඊයේ මේ ඇඩ්මිට් කරේ. ඊයේ ඇඩ්මිට් කරේ හතේ මේ හතර වෝඩ් එකේ හතේ මේ හයේ වාට්ටුවේ. අද ඇඩ්මිට් කරේ හතේ වාට්ටුවේ. හරි අද ඉන්නේ හතේ වාට්ටුවේ. මේ ඒ මැඩම්ලාගේ මේ කට්ටිය උසාවි දැන් පොලිසියට මොනවා කරාද? අද පොලිසියට එන්න කියලා තිබුණා. අද අපිට පොලිසියට 8ට එන්න කියලා තිබුණා. පොලිසියට අපි ගියා 8ට. යනකොටත් පුතා හොස්පිටල් අරන් ගිහිල්ලා. ඊට පස්සේ පුතා හොස්පිටල් ගියා හින්දා අපි දෙන්න මමයි මහත්තයයි ගියා. මමයි මහත්තයයි ලොකු දුවයි ගියා. ඒ යනකොටත් එයාට අටට එයාලා 8ට ආවේ නෑ. ඊට පස්සේ 10 වෙනකන් අපිට ඉන්න කිව්වා 10ට එයා එන්නම් කිව්වා කියලා. ඊට පස්සේ 10 වෙනකොටත් බැලුවා. 10 හමාර වෙනකනුත් බැලුවා. නැති හින්දා අපිට යන්න කිව්වා එයාලට ඇක්ෂන් එකක් ගන්නම් කියලා. ඊට පස්සේ අපි ගෙදර ගියා. ඊට පස්සේ දන්නේ අපිට උසාවියට එන්න කිව්වා. අපි දැන් උසාවියට ගියා. දෙවියන් වහන්සේ කියන්නේ අපේ දෙයියෝ අපේ මහා අපේ ගෞතම බුදු වහන්සේගේ බුදු ගුණ සත්‍යයි. ඒ සත්‍ය අනුභවය බලයෙන් මගේ දරුවා නිදොස්කට නිදහස් වුණා. මගේ දරුවා නිදහස් වුණා. මගේ දරුවා තාම හොස්පිටල් එකේ. මගේ දරුවා ලිංගික අතවරයක් කරලා නෑ කියලා පිළිගත්තා ඒගොල්ලෝ. හරි. එතකොට මගේ දරුවා මේ දැනුත් මේ වෙනකොටත් ඉස්පිරිතාලේ. මගේ දරුවා මේ වෙනකොටත් ඉස්පිරිතාලේ. මම කියන්නේ මේ වගේ මේ අහිංසක පිරිමි දරුවන්ට මමත් ගෑණියෙක් මටත් දුවලා ඉන්නවා. ආ මගේ දුවලට අතවර කරන්න මෙහෙම කරනවට මට ඒකට මේ දුකයි. නමුත් මම අම්මා කෙනෙක් විදියට මට දුවලා ඉන්න අම්මා කෙනෙක් හැටියට මම කියනවා අතවර කරනවා කිව්වට ඔය හරියට හොයලා බලන්න. මගේ පුතා හරි අහිංසක පිරිමි ළමයෙක්. ආ ළමයා අවුරුදු 21 පිරිමි ළමයෙක්. ඒ ළමයාට මෙච්චර කාලයකට වරදක් වෙලා නෑ. කාගෙන්වත් ගුටියක් කාලා මේ විදිහට හිංසනයක් වෙලා කිසිම දෙයක් වෙලා නෑ. ළමයා අදටත් මේ දැනටත් ඉස්පිරිතාලේ ඉන්නේ. මගේ ළමයා මගේ දෙයියෝ ආරක්ෂා කරනවා, බුදුන් ආරක්ෂා කරනවා. හරි. මට කියන්න තියෙන්නේ එච්චරයි. මේ වගේ තර්ජන තියෙනවා අපිට. මම තර්ජන තියෙන හින්දා මගේ මහත්තයයි දුවයි ගිහිල්ලා මේ මොකද්ද මගේ දුව අර කමෙන්ට් එකක් දැම්මයි කියලා එයාට තර්ජනය කළා. මගේ දරුවන්ට පවා සාප කරා. හරි සාප කරා තර්ජන උඹලට ඉන්න දෙන්නේ නෑ කිව්වා. කිඹුලපිටිය උඹලා ගේ තියෙන තැනත් මම දන්නවා ඉන්න දෙන්නේ නෑ කියලා කිව්වා. තර්ජනය කරලා දෙනවා. ඒ විතරක් නෙමෙයි මේ බලහත්කාරයෙන් ලියුම් ලියාගත්තා. ඒවත් තියෙනවා ඒ විදිහටම. කියන්න තව දෙයක් නෑ. මේ වගේ අසාධාරණකම් වෙනවා. ඒකයි මම මේ කිව්වේ. මමත් අම්මා කෙනෙක්, දරු තුන් දෙනෙක්ගේ අම්මා කෙනෙක්. මම මේ වේදනාව. ඡන්දය දවසේ ඉඳලා අපි ආසාවෙන් ඡන්දය දාලා ඉවරලා ඡන්දය අහන්නවත් අපිට අවස්ථාවක් හම්බුන්නේ නෑ. අපි ජනාධිපතිතුමාට කියනවා මේ වගේ සාධාරණත්වයට මේවා මේ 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 කරන්න කියලා. අපි ජනාධිපතිතුමාට වැඳලා කියනවා මේවා සාධාරණයක් කරන්න කියලා. මේ හැම දෙයකටම බොරු කාරයෝ හැමතැනම බොරු කාරයෝ. ඒ අන්තිමේදී උසාවියේ මේ උසාවියෙන් ඒගොල්ලෝ කිව්වේ මොකද්ද? පොලිසිය නොමග ඇරියා කිව්වා. මේ මේ මේක නෑ. පොලිසිය නියම විදියට කටයුතු කරා. කටානේ පොලිසිය ගැනම කියන්නම ඕන. කටානේ පොලිසියෙන් කිව්වා මට අපිට ළමයාට ගහලා තියෙනවා ඔයාලා ගිහිල්ලා මේ ඉස්පිරිතාලෙට ඉස්සල්ලා අරන් යන්න, ඊට පස්සේ වෙන දේ බලා ගන්නම් අපි, ඊට පස්සේ මේ ළමයාව අපිට පෙන්නන්න කියලා. එතනයි. ඊට පස්සේ එයාලා ඊට පස්සේ කරන්න ඕන කටයුතු රාජකාරිය එයාලගේ රාජකාරිය කරා. එයාලගේ රාජකාරිය නිවැරදි, එයාලා වැරදි නෑ..